ආයිබෝන් කියලා පිළිගන්නවා අමාටච් 99 YouTube channel එකට. ඉතින් හැමදාම වගේ අදත් වැදගත් වීඩියෝ එකක් අරන් තමයි ඕගොල්ලෝ ළඟට අද මං ආවේ. ඉතින් අද රිපෙයාරින් සම්බන්ධව රිපෙයාරින් එක්ක යන වීඩියෝ එකක් නෙමෙයි. අද එක්ස්ප්ලේන් එකක් එක්ක ඒ කියන්නේ ලෙසන් එකක් එක්ක කරන වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර සම්පූර්ණ බලන්න කියලා මම ඔයගොල්ලන් ඉල්ලා සිටිනවා. ඒත් එක්කම අමාටච් 99 YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගත්තොත් මම දාන අලුත්ම වීඩියෝ එසලින් නැරඹීමේ හැකියාව තියෙනවා. වැඩි විස්තර වැඩක් නැහැ. අපි ගිහිල්ලෙමු වීඩියෝ එකට. ඉතින් අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ මම මේ AFC line problem කියන එක. ඉතින් මේ AFC line කියලා දැන් ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් ඇති. මේ AFC line එක කියන්නේ මොකද්ද? ගොඩක් කට්ටිය අහන දෙයක් තමයි මේ AFC line එක කියන්නේ මේ මොකද්ද? ඒකට එන voltage මොනවද? එතකොට මේකේ තේරුම මොකද්ද? මේ AFC එක drop වුණාම මොකද වෙන්නේ කියන ප්‍රශ්නේ තමයි හැමෝම අහන්නේ. ඉතින් මේ AFC කියන්නේ automatic frequency control කියන එක තමයි කෙටි කරලා AFC කියලා කියන්නේ. ඉතින් මේකෙන් අරන් යන්නේ පොඩි වීඩියෝ සිග්නල් එකක්. මේක අරන් යනවා ජංගල් IC එකට. ජංගල් IC එකෙන් තමයි ප්‍රොසෙස් කරලා ඉවරලා සම්පූර්ණ වීඩියෝ එක හදලා දෙන්නේ. ඉතින් මෙන්න මේක නැති වුණාම එන ප්‍රශ්නයක් තමයි අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ. මම හිතනවා ඕගොල්ලන්ට වැදගත් වේවි කියලා මේක. ඉතින් ඕගොල්ලන්ට මේ රූපේ පේනවා ඇති. ටීවී එකක් දාලා මම ඕගොල්ලන්ට පෙන්වන්නේ මේ විදිහට මේ ලෙඩේ කොයි විදිහටද ඇති වෙන්නේ කියලා. ඉතින් දැන් එතකොට දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ ඇරෝ එක යනවා එහෙට මෙහෙට. ඉතින් මේ මෙතන තියෙනවා කළු පාට පොඩි පැච් එකක්. ඉතින් මේක මේ පැත්තේ වෙන්න පුළුවන්, සමහරලාට මේ පැත්තේ වෙන්න පුළුවන්. හැබැයි horizontal system එකට තමයි මේ පැච් එක එන්නේ. ඒ කියන්නේ සිරස්ව තමයි මේ පැච් එක එන්නේ. තිරස්ව එන්නේ නැහැ. තිරස්ව වෙනවා නම් vertical ප්‍රශ්නයක්නේ. දැනට මේක එන්නේ මේ විදිහට. ඉතින් මේක සාමාන්‍යයෙන් සිංගර් ටීවී වල, LG ටීවී වල, Sony ටීවී වල අනිවාර්යයෙන් එන්න පුළුවන්. පරණ සිංගර් ටීවී එකේ AFC line එකක් නැහැ. ඒගොල්ලෝ සම්පූර්ණ ඒක හදලා තියෙන්නේ වෙනම සිස්ටම් එකකට. ඒ කියන්නේ අමුතුවෙන් කියන්න ඕන සිංගර් ටීවී එක සාමාන්‍යයෙන් ප්‍රොසෙස් එක වෙන්නේ වෙනම විදියකට. ප්‍රොසෙස් IC එකක් වෙනම තියෙනවා, ජංගල් IC එකක් වෙනම තියෙනවා. රිපෙයාර් කරපු කට්ටිය දැකලා ඇති ඒ විදිහට තියෙනවා. නමුත් මේ ටීවී වල කියන්නේ මේ LG, Samsung, එතකොට Singer මේ හැම ටීවී එකකම මේ AFC line එක කියන එක තියෙන automatic frequency control කියන එක. ඉතින් අපි මෙතනට යන්න කලින් අපි මේකේ මේ AFC line පරිපතය ගැන පොඩ්ඩක් අපි හඳුන්වගෙන ඉමු. ඉතින් මේ තමයි තියෙන්නේ main IC එක. ඉතින් මේ තියෙන්නේ main IC එක. ඉතින් මේ main IC එකට AFC line එක යන්නේ fly transformer එකේ ඉඳලා fly එකේ ඉඳලා තමයි AFC line එක යන්නේ. ඉතින් මේක පොඩි වීඩියෝ සිග්නල් එකක් උනාට ඕගොල්ලන්ගේ ටීවී එකේ ලොකු ලෙඩක්, ඒ කියන්නේ ලොකුවටම ලෙඩක් ඇති වෙන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මේක. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්වන්නම් දැන් මේක යන විදිහ. ඉතින් මේක මෙතන ඉතින් මේ තමයි ජංගල් IC එක. ජංගල් IC එකට මේ AFC line එක අරන් යන්නේ මෙන්න මේ විදිහට. මේ මම දැන් දාලා තියෙන මේ පාත් එක. ඉතින් AFC එක fly transformer එකෙන් පටන්ගෙන resistor එකක් හරහා ගිහිල්ලා capacitor එකක්, ඒ කියන්නේ miler එකක් හරහා ගිහිල්ලා තමයි තව resistor, ඒ කියන්නේ 5.6 kilo ohms resistor එකකුයි 12 volt kilo ohms 12 resistor එකක් හරහා ගිහිල්ලා තමයි main IC එකට මේ AFC line එක යන්නේ. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති මේ line එක මෙහෙම යනකොට මෙන්න මෙතන තියෙනවා පොඩි Zener diode එකක්. මෙන්න මෙතන. ඉතින් මේ Zener diode එක මෙන්න මේ Zener diode එකේ ප්‍රශ්නයක් එන්නේ මේ ගොඩක් දුරට AFC line එකේ මෙන්න මේ Zener diode එක. මෙන්න මේ Zener diode එක පිච් වෙනවා. ඒ කියන්නේ මේක සවුත් වෙලා යනවා. ඉතින් මේක සවුත් වුණාට පස්සේ තමයි ඕගොල්ලන්ට මෙන්න මේ ප්‍රශ්නේ එන්නේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට මෙන්න මේ ප්‍රශ්නේ එන්නේ මෙන්න මේ Zener එක සවුත් වුණාම තමයි. ඉතින් ඕගොල්ලන්ට මේ ඒ පෙන්නුවේ මම Zener එක. ඉතින්
ඉතින් මේ සෙන එක ගොඩක් දුරට බොහෝ දුරට ප්‍රශ්න ඇති වෙන්නේ ඔන්න ඔය සෙනර් ඩයෝඩ් එකේ ප්‍රශ්න නිසා තමයි. ඉතින් ඊට අමතරව තව මේ රෙසිස්ටර් දෙකක් තියෙනවා මෙතන. ඉතින් මෙන්න මේ රෙසිස්ටරේ එතකොට මේ රෙසිස්ටර් එක මෙන්න මේ රෙසිස්ටර් දෙක සහ මෙතන තියෙන තනි රෙසිස්ටර් එක මේක මේ ෆියුසබල් රෙසිස්ටරයක්. ඉතින් මේ ෆියුසබල් රෙසිස්ටරය සහ මේ රෙසිස්ටර් දෙක කොහෙන් හරි තැනකින් පිච්චුනොත් මෙන්න මේ වීඩියෝ සිග්නල් එක AFC කියන වීඩියෝ සිග්නල් එක ඩ්‍රොප් වෙනවා ජංගල් IC එකට යන්නේ නැහැ. ඉතින් එහෙම වුණොත් ඔන්න ප්‍රශ්නේ ඇති වෙනවා අනිවාර්යයෙන්ම මෙන්න ඒ වගේ එක පැත්තක ඉරක් එන්න ගන්නවා. ඉතින් ඔන්න ඕගොල්ලන්ට අද මම කියලා දුන්නේ AFC ලයින් එකේ මෙන්න මේ ලෙඩේ ආවොත් ඕගොල්ලන්ගේ ටීවී එකේ මෙන්න මේක කොහොමද හදන්නේ කියන දේ තමයි කියලා දුන්නේ. ඉතින් අපි ඊළඟට යන් vertical line problem එකට. ඉතින් ඕගොල්ලෝ හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි මේ vertical line problem එක. ඉතින් මේ vertical line එක ගැන කතා කරොත් එහෙම මේක එකක් එන සමහර ටීවී වල එනවා fly එකේ ඉඳලා සමහර ටීවී වල එනවා chopper transformer එකේ ඉඳලා. ඉතින් මේක 24 සිට 28 දක්වා 24 ඉඳලා 28 දක්වා වෝල්ටේජ් එකක් මේ vertical IC එක ඔසිලේට් වෙන්න එන්න ඕන. ඉතින් මේ එතකොට vertical line කියපුවාම මෙන්න මේ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි ඉරක් එන්න පුළුවන්. ඉතින් මේවා ඉතින් ඔය වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් එතකොට මේ vertical line එක vertical IC එකේ දෙවනි පින් එකට තමයි මේ 28 හෝ 24 කියන වෝල්ටේජ් එක එන්නේ. මේ මම ඇඳලා පෙන්නන්නේ ඒ වෝල්ටේජ් එක. ඒ කියන්නේ ඉන්පුට් වෝල්ටේජ් එක VCC වෝල්ටේජ් එක එන්නේ මෙන්න මෙතනට. එතකොට මේ එන අතරතුර මෙන්න මෙයා එන අතරතුර එතකොට මෙයා එන අතරතුර සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් මේකත් එන්නේ fusible resistor එකක් හරහා. ඉතින් මේ fusible resistor එක සමහරලාට පිච්චිලා තියෙන්න පුළුවන්. එතකොට එතනින් ඩ්‍රොප් වෙනවා ඒ වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. ඉතින් ඔය වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඊට අමතරව තව ප්‍රශ්නයක් තමයි මේ CIUF capacitors එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා CIUF capacitor එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේ CIUF capacitor එක හදිසියේවත් ඉදිමිලා හෝ ඩැමේජ් එකක් වෙලා තිබ්බොත් ඕගොල්ලන්ට අර මං කිව්වා වගේ තනි ඉරක් ඒ කියන්නේ තිරස්ව ඉරක් එන්න ගන්නවා ටීවී එකේ. ඉතින් මෙන්න මේ ප්‍රශ්නේ තමයි ඇති වෙන්නේ. ඊට අමතරව ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා මේ මං රවුන්ඩ් කරලා තියෙන තැන මෙන්න මෙතන ඩයෝඩ් එකක්. ඉතින් මේකෙදි මේ ඩයෝඩ් එක සම්බන්ධ වෙන්නේ 2 සහ 3 කියන පින් වලට. ඉතින් දෙකට සම්බන්ධ වෙනවා VCC ඉන් එක ඒත් එක්කම ඩයෝඩ් එක හරහා සම්බන්ධ වෙනවා 3ට සහ ඊළඟට යනවා 6ට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වෝල්ටේජ් එක යන්නේ. එතකොට මේ 3 සහ 2 අතර තියෙන මෙන්න මේ පාත් දෙක ඉතින් ඔය පාත් දෙක සමහර වෙලාවට මෙන්න මෙතනින් මෙතන තියෙන මේ ඩයෝඩ් එක පිච්චිලා ගියපුවාමත් ඔන්න ඔය ඉර එන්න ගන්නවා. ඉතින් ඕගොල්ලෝ ගොඩක් දුරට කරන වැරද්දක් තමයි මෙන්න මේ ඩයෝඩ් එක නොසලකා හරිනවා. ඉතින් මේ ඩයෝඩ් එක නොසලකා හැරලා වටේම තියෙන කැපාසිටර්ස් එහෙම නැත්නම් යෝක් කොයිල් එක නැත්නම් IF ලයින් එක ඔන්න ඔය ටික චෙක් කරලා බලනවා. එහෙම බලලවත් ඕගොල්ලන්ට මේ ලෙඩේ හොයාගන්න බැරි වුණාම ඔන්න තව කාගෙන් හරි අහනවා. නමුත් ඕගොල්ලන්ට අතලඟම මේ ලෙඩේ ඇති වෙන්න හේතුවක් තියෙනවා. ඉතින් ඒක තමයි මම මේ පෙන්නුවේ මේ විදිහට. ඉතින් මේ ඩයෝඩ් එක අනිවාර්යයෙන්ම චෙක් කරලා බලන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන CIUF තවත් කැපාසිටර් එකක් තියෙනවා. මේ කැපාසිටර් එකත් ඉදිමුනහම vertical line ඉරක් එන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට පේනවා ඇති 4 වෙනි පින් එක ග්‍රවුන්ඩ් කරලා තියෙනවා. 5 වෙනි එක නැවත සම්බන්ධ වෙනවා vertical filter එකට. filter එකට සම්බන්ධ වෙලා මෙන්න මෙතන තියෙන මේ filter එකට සම්බන්ධ වෙලා පල්ලෙහාට ගමන් කරනවා. ඊට පස්සේ අය 6 වෙනි එක සම්බන්ධ වෙනවා VCC එකේ වෝල්ටේජ් එකකට. ඊට පස්සේ 7 වෙනි පින් එක 7 වෙනි පින් එකෙන් තමයි
මේ vertical signal එක out කරන්නේ. මේකේ voltage එක watt 5 ඉඳලා 8 දක්වා වෙනස් වෙන්න පුළුවන් TV එකෙන් TV එකට. ඉතින් මම ඕගොල්ලන්ට මේ දැන් පෙන්නන්නේ අන්න ඒ voltage out වෙන point එක. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් check කරද්දි කෙලිම pin එකට තියන්න යන්න එපා. මම මේ ඊතලෙන් පෙන්නලා තියෙන තැනින් තියන්න මෙන්න මෙතනට තියලා ඉවරලා සාමාන්‍යයෙන් voltage එක check කරන්න. මෙතන watt 5 ඉඳලා 8 දක්වා voltage එකක් ගමන් කරනවා මේ TV එකේ vertical එක හදන්න. ඉතින් මෙන්න මෙතනට ඇවිල්ලා මෙතනින් සම්පූර්ණ අය යන්නේ මෙන්න මේ පැත්තට යනවා ජංගල් IC එකට මේ watt 5 හෝ 6 මේ 8. ඉතින් මේ watt 5 හෝ 8 ගමන් කරද්දී ඒ පාත් එකේදී මේ voltage එකට හම්බ වෙනවා PF 4ක් හම්බ වෙනවා. එතකොට capacitors දෙකක් හම්බ වෙනවා. තව resistor 3ක් හම්බ වෙනවා. ඉතින් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේ TV එකේ vertical IC එක පිච්චිලත් නැත්තම් හරියට voltage එකක් එනවා. නමුත් vertical ඉරක් TV එකේ පෙන්නනවා. එහෙම පෙන්නනවා නම් ඔයගොල්ලෝ මේ signal out pin එකේ path එක දිගේ ගිහිල්ලා මේ ටික check කරන්න කොහෙන්ද drop වෙන්නේ කියලා. අන්න එතනට පිළියමක් යොදන්න. ඉතින් අන්න vertical ප්‍රශ්නේදීත් මම ඔයගොල්ලන්ට ඔන්න කියලා දුන්නේ මේ vertical ප්‍රශ්නයක් ආපුවාම කොහොමද අපි ඒ ගැන worry වෙන්නේ, ඒ ගැන හදාගන්නේ කියලා. හරි. ඊළඟට අපි යන් ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා ඇති මේක මොකද්ද කියලා. fly එක. fly එකෙන් තමයි බොහෝ විට TV එක voltage එකක් out කරන්නේ. සමහර TV වල chopper එකෙන් out කරනවා, සමහර TV වල fly එකෙන් out කරනවා. එතකොට මම ඔයගොල්ලන්ට තව මේ fly එක වැඩ කරන්න ඕන voltage එක කියලා දෙන්න. ඉතින් මෙන්න මේ +B voltage එක අනිවාර්යයෙන්ම මේ +B voltage එක අනිවාර්යයෙන්ම ලැබෙන්න ඕනේ fly එක වැඩ කරන්න. ඉතින් මේක වැඩ කරන්න නම් අනිවාර්යයෙන්ම 110 voltage එකක් එන්න ඕනේ. මේකෙන්නේ fusible resistor එකක් pass කරගෙන ඉතින් බොහෝ දුරට ওই fusible resistor එක පිච්චෙන්න පුළුවන්. ඉතින් ඒක check කරන්න. ඉතින් එතකොට මෙතනට සාමාන්‍යයෙන් ඔය voltage එක ආවට පස්සේ මේ fly එක වැඩ කරන්න ගන්නවා. ඉතින් මම ඕගලන්ට ඉස්සෙල්ලා කිව්වා AFC line එක තියෙනවා මේ fly එකේ. එතකොට මේ තියෙන AFC line එක automatic frequency. ඊට පස්සේ heater line එක, ABL line එක, auto brightness level line එක, ඊට පස්සේ ground line එක, ඊට පස්සේ 24 volt line එක. ඒ කියන්නේ මේක තමයි vertical line එක. ඊට පස්සේ මේ 14VNC කියලා line එකක් දුවනවා. ඉතින් මේකත් ABL එකට සම්බන්ධ වෙන ඍණ voltage එකක්. ආය නැවත ground එකක් තියෙනවා. ඊට පස්සේ +B line එක තියෙනවා. ඊළඟට තියෙනවා 180 voltage එක. ඊට පස්සේ තියෙනවා H out voltage coil එක. එතනින් තමයි H out එකට voltage එක යන්නේ. ඉතින් මේකෙදි මේ 180 voltage එක, ඒ කියන්නේ screen voltage එක නැති වුනහම ඕගොල්ලන්ගේ TV එක එක්ක සුදු පාට එනවා, නැත්නම් red trace line එකක් එනවා. හැබැයි මේ ABL line එක නැති වුනහමත් ඔය red trace කියන line එක එනවා. මේ 180 voltage එක නැති වුනහම ඕගොල්ලන්ගේ TV එකේ සුදු පාටින් එන්න ගන්නවා. ඒ කියන්නේ නිල් පාට තිරේ නැතුව සුදු පාට වෙනවා TV එක. ඉතින් එතකොට ඕගොල්ලෝ බලන්න ඕනේ ඉස්සරලාම fly එක වැඩ කරනවද කියලා බලන්න. ඊට පස්සේ 180 voltage එක out කරද්දී 2 volt සාමාන්‍යයෙන් ohms 2.5ක් හෝ 3.2ක් 5 ohms වගේ fusible resistor එකක් ඇති. එතන පාස් කරගෙන තමයි මේ voltage එක යන්නේ. ඉතින් මේ fusible resistor එක පිච්චුනහම මෙතනින් එහාට 180 voltage එක යන්නේ නැහැ. ඉතින් මේ 180 voltage එක, heater voltage එක සහ heater ground voltage එක සාමාන්‍යයෙන් එකම wire harness එක තමයි යන්නේ. එතකොට ඔයගොල්ලෝ ඒ wire harness check කරන්න ඕන, ඔය fusible resistor එක check කරන්න ඕන. ඊට පස්සේ මේක යන්නේ කෙලින්ම neck card එකට. ඉතින් neck card එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න ඕනේ neck card එකේ voltage එක ඉන්න වෙන 180 voltage එක ඉන්න වෙන තැන හරියටම 180 එනවද කියලා. ඉතින් මේ ටික තමයි අද මට ඕගොල්ලන්ට කියලා දෙන්න අවශ්‍ය කරලා තිබ්බේ. මම ඕගොල්ලන්ට අද රිපෙයාර් කරන ආකාර දෙකක් ගැන කියලා දුන්නා. පළවෙනි එක තමයි
AFC line එක automatic frequency line එක ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දුන්නා vertical line එක. ඉතින් මේකෙදී මේ ඇති වෙන ආබාධ වලදී ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම try කරන්න ඕන මේ ආබාධය ඇති උනේ ඇයි? ඇති වෙන්න හේතුව මොකද්ද? හේතුවට පිළියම් යොදලා ඇති වෙච්ච තැන කෑල්ල රිප්ලේස් කරන්න කම්පෝනන්ට් එක රිප්ලේස් කරන්න. ඉතින් හැමදාමත් වගේ ඉතින් ඔන්න මම ඕගොල්ලන්ගෙන් නැවතත් ඉල්ලනවා තාමත් අමාටෙත් YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගන්න bell icon එක click කරලා තිබ්බොත් මේ වගේ වැදගත් වීඩියෝ දාපු සැනින් ඒකේ notification එක ඔයගොල්ලන්ගේ phone එකට ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් නැවත repairing වීඩියෝ එකකින් නැවත එනකන් සියලු දෙනාටම සුබ දවසක්.